කැනඩාවට හෙට සුන්දර වූ නත්තල ලබනවා. අද නත්තලට කලින් දවසේ, ඒ කියන්නේ 24 වෙනිදා. කැනඩාවේ සියලු දෙනාම නත්තල හෙට නරඹන්න බොහොම ආසාවෙන් බලාගෙන ඉන්නේ. හැබැයි හිම වැටුන් නැත්තම් එයාලට නත්තලේ සුන්දරත්වය දැනෙන්නේ නෑ. ඉතින් බලන්න හැම නත්තලකටම කැනඩාවේ හිම වැටෙන ඒ අපූර්ව සුන්දර අවස්ථාව තමයි මේ ඔයාලා දකින්නේ. ඉතින් උදේ පාන්දර මම නැගිටලා දොර ඇරන් ගෙදරින් එළියට එනකොට මේ අපූර්ව සුන්දර අවස්ථාව පේනවා. ඇත්තටම මේ වෙලාවේ අපි ඉන්නේ විශාල ඇපල් වත්තක් මැද ගෙදරක. ඉතින් මේ කාලෙට ඇපල් ගස් ඔක්කොම කොළ වැටිලා ඔබට පේනවනේ. ඉතින් මෙන්න හෙට නත්තල ලබනවා. අද අපූර්ව ඒ සුන්දර අවස්ථාව ස්නෝ වැටෙන හැටි ඔයාලට පේනවා. පොළොව හැම තැනම සුදු රෙද්දක් එළුවා වගේ. අද ඉතින් මුළු කැනඩාවම මේ ආකාරයට තමයි ඔයාලා ඔක්කොටම දිස් වෙන්නේ. ලංකාවේ ඔයාලට ඒ සුන්දර අවස්ථාව බලන්න මට හිතුණා පුංචි වීඩියෝ එකක් දාන්න. ඔයාලා බලන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් හැටියට දෙන්න. එහෙනම් ලංකාවේ සියලු දෙනාටම සුබම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..